අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම අලුත් වීඩියෝ එකට. Here I come. මේක නම් ටිකක් සතුටට කාරණාවක්. ඉතින් මචං ඔයාලා මගේ පළවෙනි වීඩියෝ ටික දන්නවා නම් අනිවාර්යෙන් දන්නවා මං ළඟ තියෙන හරි පොඩි ඇකවුන්ට් එකක් තිබ්බේ. ඉතින් මචං මං පොරොන්දු වුණා අනිවාර්යෙන් අපි හොඳ ඇකවුන්ට් එකක් ගේමු කියලා. ඉතින් මචං ඔයාලා වෙනුවෙන් සහ YouTube channel එක වෙනුවෙන් ඔන්න මචං මං ගෙනාවා සුපිරි ඇක් එකක්. ඉතින් මචං මේ ඇක් එකෙන් තමයි මං දිගටම ඊට පස්සේ වීඩියෝ දාන්නේ. ඒ වගේම ඉස්සරහට එන හැම වීඩියෝ එකම මේ ඇකවුන්ට් එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මචං මේ ඇකවුන්ට් එකේ පොඩි රිව්ව් එකක් ගැන තමයි මං මචං ආවේ. ඉතින් මෙතනින් ඉස්සරහට එන වීඩියෝ එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇකවුන්ට් එකේ තියෙන දේවල් ඔක්කොම සහ මේ ඇකවුන්ට් එක ලෙවල් කීයද කියලත්. ඉතින් මචං මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරලා කොල්ලට සපෝට් එකක් දෙන්න. ඉතින් මචං අපි යමු එහෙනම් වීඩියෝ එකට. Let's go. මචං අපි එහෙනම් දැන් යමු ඇකවුන්ට් එක ගැන බලන්න. ඉතින් මචං මුලින්ම පටන් ගන්නම් ප්‍රොෆයිල් එක පැත්තෙන්. ප්‍රොෆයිල් එකේ එලයිට් පාස් සහ ලෙවල් එක, ඒ වගේම මේකේ සීසන් එක. සීසන් 23 ලෙවල් 72 මෙන්න මේ වගේ සෙට් එකක් තමයි එලයිට් පාස් වගේම බූයා පාස් දාලා තියෙන්නේ. ඉතින් මචං අපි එහෙනම් කවුරුත් ආස ඒ වගේ යමු කිට් පැත්තට. කිට් පැත්තට ගිහිල්ලා ඔයගොල්ලෝ බලාගෙන යන්න. ඉතින් මචං මේකේ කොළ ක්‍රිමිනල් එහෙමත් තියෙනවා. ඒ වගේම කවුරුත් ආස වුණ සුදු කොණ්ඩෙත් තියෙනවා. මේකත් ඉතින් මචං පරණම කොණ්ඩයක්. ඉතින් මං දැන් පෙන්නගෙන පෙන්නගෙන යන්නම් ඔයාලා බලන්න. හරි මචං එහෙනම් අපි දැන් බලමු මාස් ටික. මාස් 175ක් මේකේ තියෙනවා. ඉතින් මචං ඔන්න මාස් ටිකත් ඔයගොල්ලෝ බලාගෙන යන්න. ඊට පස්සේ මචං ඇස් ටික. ඇස් 63ක් මචං මේ ඇකවුන්ට් එකේ තියෙනවා. බලන්න ඔයාලා ඇස් සෙට් එකත් එහෙනම්. ඔන්න අන්තිමට ඒ ළඟට කිට් ටික, ඒ කියන්නේ ෂර්ට් ටික. ෂර්ට් ටිකත් ඔයාලා බලන්න මේකේ ලොකු කලෙක්ෂන් එකක් ෂර්ට් නම් තියෙනවා මචං. මොකද මේකේ ටොප් අප් ඉවෙන්ට්, ඒ වගේම ඩයමන්ඩ් වලට ආපු ඉවෙන්ට් උත් සෑහෙන්න කම්ප්ලීට් කරලා තියෙනවා. ඒ නිසා ඔයාලා මේ කිට් ටිකත් බලන්න. හරි මචං. ඊට පස්සේ අපි යන් කලිසම් පැත්තට. කලිසම් පැත්තට ගියොත් කලිසම් 319ක් තියෙනවා. ඒ වගේම බ්ලූ YT එක, වයිට් YT එක වගේම මෙන්න මේ ආපු පූමා YT එකත් තියෙනවා. ඉතින් මචං කවුරුත් ආස වුණ පරණ මේ යකා මූණ පැත්තෙන් තියෙන කලිසමත් තියෙනවා. ඒ වගේම කළු කලිසමත් තියෙනවා. ඉතින් මචං මං කලිසම් ටිකක් පෙන්නගෙන යන්නම් පටස් ගාලා. ඒ සෙට් එකත් බලන්න. ඒ වගේම මචං මේකේ කෙල්ලට ග්‍රීන් YT එක වගේම වයිට් YT එකත් තියෙනවා. ඉතින් මචං බලාගෙන යන්න. හරි මචං ඊට පස්සේ යන් අපි ෂූස් පැත්තට. ෂූස් පැත්තට ගියොත් ෂූස් 294ක් තියෙනවා මචං. අපි ඒ සෙට් එකත් බලමු. හරි මචං එල. එහෙනම් අපි යම් මේ ඇකවුන්ට් එකේ 88ක්, ඒ වගේම ඇනිමේෂන් 6ක් තියෙනවා. රජ කොඩිය, රජ පුටුව, රෝස මල, හාට් එක, ඒ වගේම ලොල් එක, අන්න ඒ වගේ ඉමෝට් සෙට් එක තියෙනවා. මං ඉමෝට් ටිකත් පටස් ගාලා පෙන්නගෙන යන්නම්. හොඳ ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙනවා.. හරි මචං, ඇනිමේෂන් පැත්තට ගියොත් ඇනිමේෂන් මෙන්න මේ වගේ ඇනිමේෂන් 6ක් තියෙනවා. ඉතින් මචං බෑක් පැත්ත ඒව ටික නම් බලන්න ඕනේ නෑ නේද? මොකද ඒවත් බලද්දි වීඩියෝ එකක් දික් වෙනවා, ඔයාලටත් කම්මැලි. ඇත්තටම කොල්ලෝ ආස ගන්න ස්කින් කිට් ඒ වගේ ඉමෝට් තියෙනකොටනේ. ඉතින් මචං අදර්ස් පැත්තට ගියොත් නම් ඉතින් මෙන්න මේ වගේ සෙට් එකක් තියෙනවා. පරණ ඉතින් අයිටම් ටිකක් එහෙමත් තියෙනවා. ඕපන් නොකරපු ගන් බොක්ස් 90ක් තියෙනවා. ඒ වගේම කිට් 35ක් තියෙනවා. ඔය ටික වගේ තමා වොලට් එක පැත්තෙන් අපිට බලන්න තියෙන්නේ. එහෙනම් මචං අපි දැන් යන් හා හා පුරා කියලා වෙපන් පැත්තට. වෙපන් පැත්තට ගියොත් මේකේ ඉවෝ 8ක් තියෙනවා. ඉවෝ 8ක්, ඒ වගේම ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන් එකක්, ලෝ ප්‍රයිස් ෂොටියක්, ෂොටියට ස්කින් දෙකක් තියෙනවා, ෆිෂ් ස්කින් තුනක් තියෙනවා. අන්න ඒ වගේ හොඳ සෙට් එකකුත් තියෙනවා. ඉතින් මචං මං ඒ ටිකත් පට පට ගාලා ඔයාලට පෙන්නන් යන්නම්. ඉතින් මචං ඉස්සර නම් ස්ටෝර් එකේ තියෙනවා ගන්න ෂොටිය. ඒ වගේ මෙන්න මේක ටොපිකල් පැරට් ෂොටිය. ඉතින් මචං මේකේ ටොපිකල් පැරට් ෂොටියක් තියෙනවා. ඒ වගේම මේකේ මරු වෝල් ස්කින් එකක් තියෙනවා මචං. ඇත්තටම මේ වෝල් ස්කින් එක මාර ලස්සනයි. ඇත්තටම කිව්වොත් මමත් හරිම කැමතියි. මෙන්න මේක මචං. මෙන්න මේක YT wall එක. ඒ වෝල් එක ඉතින් පට්ට එල අයි සුපිරි වෝල් ස්කින් එක. ඉතින් මචං ඔන්න ඔය වගේ කලෙක්ෂන් එක තමා මගේ ඇකවුන්ට් එකේ දැනට තියෙන්නේ. ඉතින් මචං මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. මම ඔය වගේ දේවල් ටිකක් තමයි මගේ ඇකවුන්ට් එකේ තියෙන්නේ. මීට වඩා හොඳ එකක් අනිවාර්යෙන් YouTube වලට තියෙනවා. මං ඒක පිළිගන්නවා. ඒත් මගේ මේ වෙලාව හැටියට මං දෙන්න පුළුවන් උපරිම දේ තමා ඔයාලා වෙනුවෙන් ගෙනාවේ. ඉතින් මචං මගේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ෂෙයා කරලා කොල්ලාට පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් මචං එහෙනම් අදට මම ඔයාලගෙන් ගිහිල්ලා එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලත් එක්ක සෑහෙන වැඩ ගොඩක් ඉස්සරහට කරන්න මම බලාපොරොත්තු වෙන් ඉන්නවා. අනිවාර්යෙන් අපි ඒවත් එක්ක සෙට් වෙලා යමු. මගේ YouTube එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලම තියාගන්න. මොකද මගේ අලුත් වීඩියෝ ආපු ගමන් එතකොට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මචං එහෙනම් මං ගිහිල්ලා එන්නම්. ගුණ බොස ජපුර.